හොඳයි ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ රත්තරන් යාළුවෝ සියලු දෙනාම. ඉතින් ඔන්න ඕගොල්ලන්ට අරගෙන ආවා අඟල් 8 වූෆර් එක සහ ෆුල් රේන්ජ් ස්පීකර් එක. ඕගොල්ලන්ට මම මැනලා පෙන්නන්නම්. ඔන්න තිබ්බා. ඔන්න මෙතන අඟල් 8 තියෙනවා. ඉතින් ෆුල් රේන්ජ් එකත් මැනලා පෙන්නන්නම්. මෙන්න අඟල් 8 තියෙනවා. හරිද? ඉතින් මේක ඔයගොල්ලන්ට ගෙදරකට අහන්න වාහනයකට වගේ තියාගෙන පැහැදිලිව සින්දුවක් අහන්න මිසක් මේවා අර උළු දෙදරන මට්ටමට දාන්න පුළුවන් ස්පීකර් නෙමෙයි. What 50 තමයි මේක අඟල් 8. හරිද? එතකොට ගොඩක් අය සාමාන්‍යයෙන් ඔය රුපියල් 7-8000 ස්පීකර් සබ් ස්පීකර් වලින් බලාපොරොත්තු වෙන බේස් එක මේවායින් බලාපොරොත්තු වෙලා මේක ගන්න ඉඩ තියෙනවා. මොකද මේක දෙන්නේ ගොඩක් අඩු මිලට වූෆර් ස්පීකරයක් 2500යි වෙන්නේ එකක්, ෆුල් රේන්ජ් ස්පීකර් එකක් 2600යි වෙන්නේ අඟල් 8. හරිද? ඉතින් ඕගොල්ලන්ට ඔන්න සුපිරිම චාන්ස් එකක් වෙළඳ පොළේ පිට ගන්න තියෙනවට වැඩිය ලොකු මුදලක් අඩු කරලා තමයි අපි ඕගොල්ලන්ට මේ පාර මේක දෙන්නේ. ඉතින් ඕගොල්ලෝ නැවතත් කියනවා මේක සාමාන්‍යයෙන් කාමරයකට වාහනයකට හොඳ බේස් එකක් එක්ක අහන්න පුළුවන් වූෆර් ස්පීකර් එකක්. අර මේ උළු දෙදරන මට්ටමට දාන්න බෑ කියන එක මතක තියාගන්න ඕනේ. What 50. හරිද? මේකත් ඒ වගේ තමයි. හැබැයි බේස් වලින් බලාගෙන බෆල් එකක් ගහන්න ඉන්නවා නම් මේ ස්පීකර් එක ගන්න කියලා මම යාළුවන්ට කියනවා. බේස් එකත් එක්කට වැඩිය මිඩ් එකට මුල් තැනක් දෙනවා නම් මෙන්න මේ ස්පීකරෙන් ගන්න කටහඬ වොයිස් එක වගේ සුපිරියටම ඇහෙන ස්පීකර් එක තමයි. ඉතින් ඔන්න ඒ දෙකේ ප්‍රයිස් කිව්වා. ඊගාවට ඕගොල්ලන්ට තියෙන්නේ මේ සෝලාර් පැනල් එක. මේ දවස්වල අපි යාළුවන්ට දෙන සෝලාර් පැනල් එක තමයි අඟල් 15ත් අඟල් 12ත් වගේ දිග පළල තියෙන සෝලාර් පැනල් එක රුපියල් 4700යි වෙන්නේ. What 12 තමයි මේ තියෙන්නේ. ඒකේ විස්තරේ වීඩියෝ එක නවත්තලා ඔන්න විස්තරේ බලා ගන්න. සම්පූර්ණ විස්තරේ ඒකේ තියෙනවා. ඊගාවට USB කිට් එක තියෙනවා. රුපියල් 750යි වෙන්නේ. රිමෝට් එක හම්බ වෙනවා, USB කිට් එක හම්බ වෙනවා. ඒකට අවශ්‍ය වයර් කෑලි දෙක හම්බ වෙනවා. රුපියල් 750යි. ඔයගොල්ලන්ට පිටින් ගන්න ගියොත් 1000ක් 1200ක් කියනවා. ඉතින් අපි දෙන්නේ රුපියල් 750ට. ඉතින් ඊළඟට 5219 43 ඔරිජිනල් ට්‍රාන්සිස්ටර් තියෙනවා. රුපියල් 420යි එකක් වෙන්නේ. ඔරිජිනල් ට්‍රාන්සිස්ටර් යූස් ඒවා ඔරිජිනල් අලුතින් පින් ගහලා තියෙන්නේ. ඔරිජිනල් ලෑම්ප් වල බෝඩ් වලින් ගලවපුවා තමයි. ඉතින් ඔන්න ඔරිජිනල් හොයපු අයට ඊළඟට මේ පාටි බොක්ස් එක තියෙනවා. මේ තියෙන්නේ. මේකේ Bluetooth තියෙන USB charging ඔක්කොම තියෙනවා. සුපිරිම පාටි බොක්ස් එක රුපියල් 750යි. ඉතින් මෙන්න මේක 12 වෝල්ට් බල්බ් එක තියෙනවා. වෝල්ට් 12 ඒක රුපියල් 750යි වෙන්නේ. ඉතින් ඔන්න කෙටියෙන්ම විස්තරේ කිව්වා ඔයගොල්ලන්ට, වැඩි වෙලාවක් ගන්න නැතුව යාළුවෝ කාර්ය බහුලයි. ඉතින් ඔන්න ඉතින් මේ කරන්න තියෙන්නේ මේවා ගන්න නම් නම ලිපිනය ෆෝන් නම්බර් එක අපේ WhatsApp දුරකථන අංකය 078 94 96 403 078 94 96 403 අපේ WhatsApp දුරකථන අංකයට WhatsApp message එකක් දාන්න. නෝමල් කෝල් ගන්න එපා, WhatsApp call ගන්න එපා. WhatsApp message එකක් හෝ වොයිස් මැසේජ් එකක් දාලා තියන්න. අවශ්‍ය දේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මෙහෙම පෙන්නනකොට ස්ක්‍රීන්ෂොට් එක ගහලා මේකෙන් ගන්න තියනවාද කියලා අහන්න තියෙනවා කියලා කිව්වොත් ඔයගොල්ලන්ගේ නම ලිපිනය ෆෝන් නම්බර් එක එවලා මුදල් මේකට අදාළ ගාස්තුව ඔයගොල්ලෝ කලින් අපෙන් ඇකවුන්ට් ඩීටේල්ස් ඉල්ලගෙන ගෙවන්න ඕනේ. ඔයගොල්ලන්ට ඩෙලිවරි ගාස්තුව ඩෙලිවරි අරන් එන කෙනාට දීලා ගන්න පුළුවන්. පළවෙනි කිලෝ එකට රුපියල් 580, එතනින් වැඩි වෙන හැම කිලෝ එකකටම රුපියල් 160 ගානේ ඇඩ් වෙනවා ඩෙලිවරි ගාස්තුව. අපේ බඩු වල ගාන අපිට ඔයගොල්ලෝ කලින් ගෙවන්න ඕනේ. අපේ පාර්සලේ ගෙදරට ආපුවාම සල්ලි දීලා ගෙවලා ගන්න ක්‍රමවේදය නම් තාම නැහැ. හරි ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක් අපේ යාළුවෝ සියලු දෙනාටම. හරි.